අයිබෝවන් අද මම කතා කරන්නේ YouTube කරන හැමෝටම වැදගත් වෙන මෙන්න මේ වගේ ලස්සන තම්නේල් හදාගන්නේ කොහොමද කියලා. ඉතිං ගොඩක් වෙලාවට අපේ YouTube චැනල් එකට එන කෙනෙක් ඉස්සල්ලාම මේ තම්නේල් එකක් දැකලා තමයි අපේ චැනල් එකට එන්නේ. ඉතින් ඒක ගොඩක් කෙනෙක්ට ආස හිතෙන විදිහට හදාගන්නේ කොහොමද කියලා තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉස්සෙල්ලාම අපි නිව් ඩොකියුමන්ට් එකක් හදාගමු. ඒකට ෆයිල් මෙනු එකේ නිව් කියන ඔප්ෂන් එක මම පාවිච්චි කරනවා. නැත්නම් control N කියන shortcut එක ඔයගොල්ලෝ පාවිච්චි කරන්න පුළුවන්. හරි. නිව් ඩොකියුමන්ට් එකේ preset details වලට මම දෙනවා my thumbnail කියලා. විත් එකට මම දෙනවා 1280ක් පික්සල්ස් වලින් තමයි මම මෙයාගෙන් දෙන්නේ. height එකට 720ක් කියලා දෙනවා. resolution එක 72ක් දාලා තියෙනවා මම ක්‍රියේට් කරගන්න. හරි මෙන්න මේ විදිහට තමයි අපේ canvas එක හැදෙන්නේ. ඊළඟට විශේෂයෙන් කියන්න දෙයක් තියෙනවා. ඔයගොල්ලෝ YouTube එක බලනකොට හොඳට බලන්න YouTube වීඩියෝස් බලනකොට YouTube එකේ background එක තියෙන්නේ white color එකකින්. ඉතින් අපිට පේන අපේ Photoshop එක මගේ දැන් පාවිච්චි කරන Photoshop එකේ background එක තියෙන්නේ dark grey එකක්. ඉතින් මම සාමාන්‍යයෙන් පෞද්ගලිකව ඒ color එක වෙනස් කරගන්නවා white වලට. මොකද එතකොට මට හොඳ අවබෝධයක් එනවා මේක web එකට දාපුවම කොයි විදිහටද මගේ thumbnail එක preview වෙන්නේ කියලා. ඉතින් මම ඉස්සෙල්ලාම පෙන්නන්නම් ඔයගලන්ට කොහොමද මගේ background එක white කරගන්න කියලා. ඔයගලන්ට පුළුවන් මේ empty area එක right click කරලා select custom color කියන option එකට යන්න. ඒකදී ඔයාලට එනවා color එකක් තෝරන්න. ඒකදී ඔයා white color එක තෝරලා okay කරන්න. හරි. දැන් ඔයගලන්ට white background එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් එතකොට thumbnail එක හදාගෙන යනකොට ඔයගලන්ට ගොඩක් පැහැදිලිව බලා ගන්න පුළුවන් white background එක වගේ thumbnail එක කොච්චර දුරට පැහැදිලිව පේනවද කියලා. හරි. මම මගේ canvas එකට color එකක් fill කරගන්නවා. මේකට මම edit color fill කියන command එක පාවිච්චි කරනවා. එහෙම නැත්නම් ඔය short key එක shift F5. හරි. මේකට dark color එකක් තෝරගන්න. මෙන්න මේ වගේ. හරි. මම canvas එක color එක දාගත්තා. ඊළඟට අපි ටෙක්ස්ට් එකක් ඇඩ් කරගමු. ඉතින් ඕගොල්ලෝ ටෙක්ස්ට් එකක් ඇඩ් කරගන්නකොට විශේෂයෙන් කල්පනා කරන්න ඕන දේ තමයි හරිම සරලව, ඒ කියන්නේ ගොඩක් කෙටියෙන් ඔයාගේ වීඩියෝ එක ගැන හැඳින්වීමක් තමයි මේ ටෙක්ස්ට් එකෙන් කරන්න ඕනේ. මොකද මේ ටෙක්ස්ට් එක ඔයගොල්ලෝ ගොඩක් ඇඩ් කරන්න මේ thumbnail එක කියන දේ ගොඩක් පුංචි. ඒක නිසා බලන කෙනාට කියව ගන්න අමාරු වෙනවා. ඒ නිසා ගොඩක් සරල කෙටි යෙදුමක් පාවිච්චි කරන්න හැම වෙලාවෙම thumbnail එක ක්‍රියේට් කරනකොට. හරි. මම ටෙක්ස්ට් එකක් දාගන්නම්. ඒකම ඔයගොල්ලෝ තෝරගන්න ෆොන්ට් එක ගැන විශේෂයෙන් අවධානය යොමු කරන්න. මොකද ඔයගොල්ලෝ තෝරගන්න ෆොන්ට් එක ගොඩක් හීන එකක් වුණොත්, ඒ කියන්නේ තික් එක අඩු එකක් වුණොත් ඔයාලට ඒක පේන ප්‍රමාණය අඩු වෙනවා. ඒ නිසා පැහැදිලි ෆොන්ට් එකක් විතරම පාවිච්චි කරන්න.
මේ අපේ ෆොන්ට් එකට ග්ලාස් ඉෆෙක්ට් එකක් එක් කරගන්න. shadow එකක් දාගමු. ඔගොල්ලන්ට පුළුවන් ඔගොල්ලන්ගේ channel එකේ නම හැම ඔගොල්ලන්ගේ හැම thumbnail එකකටම මේ වගේ කොටසක් වෙන් කරගන්න එකම වගේ. එතකොට ඔගොල්ලන්ගේ channel එකට ආපුවාම බලන කෙනෙකුට එකම theme එකක් විදිහට thumbnails පේනවා. මම මගේ channel එකේ නම දාන්න. ගොඩක් වෙලාවට ඔයගොල්ලෝ බෑග්ග්‍රවුන්ඩ් නිර්මාණය කරනකොට තමන්ගේම කියලා බෑග්ග්‍රවුන්ඩ් එක නිර්මාණය කරනවා වඩා හොඳයි. මොකද එතකොට ඒකේ ගොඩක් වෙලාවට ඔයාගේම දේවල් අන්තර්ගත වෙන හින්දා. හරි. අපේ thumbnail එක මෙන්න මේ විදිහට අපිට හදාගන්න පුළුවන්. ඉතින් තව ඔයගොල්ලන්ට මම පොඩි ටිප් එකක් දෙන්නම්. ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ කරන ශේෂ්ත්‍රයේ ඔය හදන වීඩියෝ එකේ අලුත් දෙයක් කරනවා නම් ඉතින් ඒ කියන්නේ වෙන සාමාන්‍යයෙන් පැරණි දේවල් වලට අමතරව විශේෂ අලුත් දෙයක් කරනවා ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ thumbnail එකට මෙන්න මේ වගේ නිව් කියලා බටන් එකක් ඇඩ් කරන්න පුළුවන්. එතකොට වාගේ වීඩියෝ එක බලන්න එන කෙනා දන්නවා මේක විශේෂයෙන් අලුතෙන් හදපු දෙයක් කියලා මොකක් හරි. ඉතින් ඒක ඔයගොල්ලන්ට හැමදේටම යූස් කරන්න එපා. මොකද හැම දෙයක්ම නිව් කියලා වැටෙනවා. ඉතින් ඔයගොල්ලෝ මොන හරි විශේෂම ඔයගොල්ලන්ගේ නව සොයා ගැනීමක් වගේ තිබ්බත් මොකක් හරි ඔයගොල්ලෝ software එකක් ගැන මොකක් හරි කරනවා නම් software එකේ අලුතෙන් ආපු දෙයක් අලුතෙන් ආපු features මොන හරි ගැන explain කරනවා නම් මේ වගේ දෙයකට මේ වගේ ක්‍රමයක් ඔයගලන්ට යොදා ගන්න පුළුවන්. එතකොට ඔයගොල්ලෝ YouTube එකේ බලනකොට විශේෂ highlight වීමක් තියෙනවා ඔයගලගේ thumbnail එකට. ඉතින් මම හිතනවා අද ඔයගොල්ලන්ට යම් කිසි දෙයක් මේ thumbnail එක ගැන අවබෝධයක් එන්නේ නැති කියලා. ඉතින් අලුතෙන් YouTube කරන අයට ගොඩක් වැදගත් වෙයි මේ tutorial එක. ඉතින් මේ tutorial එක ඔයගොල්ලන්ට වැදගත් නම් අපිව subscribe කරන්න, bell mark එක click කරලා තියන්න. එතකොට ඔයගොල්ලන්ට අපේ අලුත්ම videos වල notification ළඟටම ගෙන ගන්න පුළුවන්. එහෙනම් තවත් වීඩියෝ එකකින් හමු වෙමු.